Audio Jungle. ආයිබෝන් කියලා පිළිගන්න SL Gadget YouTube channel එක බලන ඔයගොල්ලෝ හැමෝම ඔයාලා දකින්න ඇති මම කෙටි වීඩියෝස් ඒ කියන්නේ ෂෝට් වීඩියෝස් ගොඩක් ඔයාලත් එක්ක හදන්න ගත්තා. ඒ කියන්නේ සරලව එක කෝස් එකක් ගැන ඉක්මනින් ඔයාලත් එක්ක කතා කරනවා. ඒ කියන්නේ විනාඩි 4ක් 5ක් වගේ කාලයක් ඇතුළත සරලව එක කෝස් එකක් ගැන සම්පූර්ණයෙන් ඔයාලත් එක්ක කතා කරන වීඩියෝස් පෙළ ගැස්මක් මම ඔයාලත් එක්ක දිගට හදනවා. ඉතින් ඒකේ පළවෙනි වීඩියෝ තමයි මම ඉස්සෙල්ලා ඔයාලට Open University එකේ තිබ්බ early child development course එක ගෙනාවේ. ඉතින් අද ගේන්න මම ඔයාලත් එක්ක දෙවෙනි වීඩියෝ එක අද මම ඔයාලත් එක්ක කතා කරන්න යන්නේ ඔයාලා මෝටර් රථ අලුත් එඩියා කරන්න. එහෙම නැත්නම් මෝටර් රථ නිෂ්පාදනය කරන්න කැමති නංගි කෙනෙක් හරි මල්ලි කෙනෙක් නම් ඔයාලට ගොඩක්ම වැදගත් වෙන කෝස් එකක් ගැන තමයි මම අද කතා කරන්නේ. කෝස් එකට යන්න ඉස්සෙල්ලා පොඩි දෙයක් කියන්න ඕනේ. තාමත් ඔයාලා SL Gadget YouTube channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් subscribe කරන්න. එතන එහා පැත්තේ notification bell එක click කරන්න. එතකොට මම වීඩියෝ එකක් දැම්ම ගමන් ඔයාලට ගෙන්න ගන්න පුළුවන්. හරි අපි යන් එහෙනම් කෝස් එකට මොනවද මේ කෝස් එක? මේ කෝස් එක කරොත් අපිට තියෙන වැදගත්කම මොකක්ද කියලා බලන්න. හරි මම වීඩියෝ පටන් ගන්න ඕනම් පොඩි හැඳින්වීමක් කරා. මම අද ඔයාලත් එක්ක කතා කරන්න යන්නේ මෝටර් රථ අලුත් වැඩියා කරන්න කැමති සහ මෝටර් රථ අලුත් වැඩියා කරන්න දක්ෂ නංගිල මල්ලා මගේ මේ වීඩියෝ එක බලන්න ඇති. අන්න යාලට ගොඩක්ම වැදගත් වෙන කෝස් එකක් ගැන තමයි මම අද ඔයාලත් එක්ක කතා කරන්නේ. ඒ කියන්නේ මෝටර් රථ අලුත් වැඩියා කිරීම සහ නිෂ්පාදනය කිරීම සම්බන්ධයෙන් ලබා දෙන පාඨමාලාවක් ගැන තමයි ඔයාලත් එක්ක කතා කරන්නේ. මේ පාඨමාලාව සම්පූර්ණයෙන්ම ලබා දෙන්නේ රණතුංග මෝටර්ස් කියන සමාගම විසින්. ඔයාලා අහලාදී රනෝ මෝටර්ස් කියලා. අනේ රනෝ මෝටර්ස් කියන ආයතනය විසින් තමයි සම්පූර්ණයෙන් මෙන්න මේ මේ පාඨමාලාවන් ටික ලබා දෙන්නේ. ඉතින් මේකේ සම්පූර්ණයෙන්ම ඔයාලත් එක්ක කතා කරන්නේ ඔයාලා කොහොමද මූලික වශයෙන්ම මෝටර් රථයක්, ඒ කියන්නේ යතුරු පැදියක් කොහොමද ඔයාලා නිෂ්පාදනය කරන්නේ. ඒ වගේම තමයි ඒකට අවශ්‍ය ඒක අලුත් වැඩියාව කරන්නේ කොහොමද, අවශ්‍ය ද්‍රව්‍ය වගේ දේවල් සකසුම් කරන්නේ කොහොමද කියන එක තමයි මේ කෝස් එක පුරාවටම ඔයාලත් එක්ක කතා කරන්නේ. මේ කෝස් එක සම්පූර්ණයෙන්ම අවුරුද්දක කාල සීමාවකින් යනවා. මේ කෝස් එක කැඩෙනවා කොටස් දෙකකට. ඒ කියන්නේ ඔයාලට ට්‍රේනින් පීරියඩ් එකකුත් මෙයාලගේ හම්බ වෙනවා. ඒ කියන්නේ ඔයාලට අවශ්‍ය දැනුම ලබා දෙන, ඒ කියන්නේ නොලෙජ් එක ලබා දෙනවට අමතරව මේකෙන් පසුව ඔයාලට ට්‍රේනින් පීරියඩ් එකකුත් තියෙනවා. හරි අපි බලමු මේ කෝස් එකට පොඩ්ඩක් ගිහිල්ලා මෙයාලගේ මේ විස්තර තමයි මෙතන මම ඔයාලට පෙන්නන්නේ. ඉතින් ඔයාලට සම්පූර්ණයෙන්ම අවුරුදු 14 ඉක්මවන ළමෙක් නම්, ඒ කියන්නේ අවුරුදු 14ට වැඩි නංගි කෙනෙක් හරි මල්ලි කෙනෙක් නම් ඔයාලට මේ කෝස් එකට ජොයින් වෙන්න පුළුවන්. මේ කෝස් එක ස්ටාර්ට් කරන්න පුළුවන්. මේකේ තියෙන වැදගත්කම තමයි ඔයාලට මෙයාලා මේ කෝස් එක ඉවර කරාට පස්සේ ඔයාලට මෙයාලගෙන් හම්බෙන සර්ටිෆිකේට් එක NVQ Certificate එක. ඔයාලා දැනටමත් දන්නවා NVQ Certificate එක මොකක්ද තියෙන වැදගත්කම කියලා. ඔයාලා ලංකාවෙන් පිටත වෙන රටක වුණත් ඔයාලා මොකක් හරි විදේශ රැකියාවකට යනවා නම් ඔයාලට මේ සර්ටිෆිකේට් එක වැලිඩ්. ඒ කියන්නේ ඔයාලා මේ සර්ටිෆිකේට් එක තියෙනවා. කියන්නේ පිටරටක රැකියාව කරනත් ඔයාලට ලේසියෙන්ම යන්න පුළුවන්. ඒ වගේ රටවල් වුණා පිළිගන්න සර්ටිෆිකේට් එකක් තමයි. NVQ level 4 සහතික කරලා ලබා දෙන සර්ටිෆිකේට් එකක් තමයි මෙයා ලබා දෙන්නේ. ඉතින් තව වැදගත් කාරණාවක් තියෙනවා. මෙයාලගේ මේ ට්‍රේනින් පීරියඩ් එකේදී කියන්නේ ඔයාලා පුහුණු වෙන කාල සීමාවෙදී ඔයාලට රුපියල් 20000ක සැලරි එකක්. ඒ කියන්නේ රුපියල් 20000ක සැලරි එකක් ඔයාලට හම්බ වෙනවා. ඒ කියන්නේ ඔයාලට සම්පූර්ණයෙන් මේ කෝස් එක කරනකොට ඔයාලට රුපියල් 20000ක පඩියකුත් ඔයාලට ගෙවනවා. ඒ කියන්නේ ඔයාලා මේ ට්‍රේනින් පීරියඩ් එකේ පඩියකුත් ඔයාලට ගෙවනවා. ඊට පස්සේ ඔයාලා මේකේ ට්‍රේනින් පීරියඩ් එක වුණාට පස්සේ ඔයාලට රුපියල් 60000කට වඩා අධික පඩියකට මෙයාලා ඔයගොල්ලන්ට ජොබ් එකකට උනත් යන්න පුළුවන්. ඉතින් මේක තමයි තියෙන්නේ මේකේ තියෙන ලොකුම වැදගත්කම. හරි ඊළඟට ඔයාලට තියෙන ප්‍රශ්නේ තමයි මේ කෝස් එක දැන් මෙතන රුපියල් 20000ක විතර මට සැලරි එකකුත් දෙනවා නම් මේක ඉවරලා රුපියල් 60000ක විතර සැලරි එකට යන්නත් පුළුවන් නම් මේ කෝස් එක කරන්න සාමාන්‍යයෙන් කොච්චර මුදලක් ඇයිද කියන ප්‍රශ්න ඔයාලට අනිවාර්යෙන් එනවා ඇති. හරි ඔයාලට මේ කෝස් එක කරන්න යන්නේ කිසිදු මුදලක් ඔයාලට යන්නේ නැහැ. ඒ කියන්නේ zero cost එකක් තමයි ඔයාලට යන්නේ. කිසිදු මුදලක් නොගෙවා ඔයාලට මේ කෝස් එක රෙජිස්ටර් වෙන්න පුළුවන්. ඉතින් ඔයාලට මේ ෆීල්ඩ් එක පිළිබඳ තියෙන කැමැත්ත විතරයි අවශ්‍ය වෙන්නේ. ඊට අමතරව ඔයාලගේ වයස අවුරුදු 14ට වැඩි නම් ඔයාලට මේ කෝස් එකට ජොයින් වෙන්න පුළුවන්. සරලවම කිව්වොත් එහෙම ඔයාලකට නොලෙජ් එකක් දීලා සල්ලිත් දෙන කෝස් එකක් තමයි මෙන්න මේ රණතුංග මෝටර් සමාගම විසින් සිදු කරන ලබන මෝටර් මැකැනික් ඩිප්ලෝමා එක. ඉතින් ඔයාලට මෙන්න මේ කෝස් එකට ජොයින් වෙන්න පුළුවන්. මෙයාලගේ contact numbers සහ description එකේ මෙයාලගේ website එක සම්පූර්ණ විස්තර මම දාලා තියන්නම්. ඔයාලා මේ සම්බන්ධයෙන් අයිඩියා එකක් නංගි කෙනෙක් හරි මල්ලි කෙනෙක් නම් අනිවාර්යෙන් දැම්ම මෙයාලට කෝල් එකක් දීලා ඕගොල්ලොන්ගිට වෙන් කරගන්න. ඒ වගේම තමයි ඔයාලත් අනිවාර්යයෙන්ම ජොයින් වෙන්න ඔයාලගේ ස්කිල් එක වැඩි දියුණු කරගෙන යන්න. හරි මම මේ වගේ වීඩියෝස් එක දිගට ඔයාලට ගේනවා. ඒ කියන්නේ මැනේජ්මන්ට් සයිඩ් එකට විතරක් බර වුණ වීඩියෝස් වලට අමතරව මේ වගේ මෝටර් මැකැනික්, මොබයිල් ඉන්ඩස්ට්‍රි එක, ඉලෙක්ට්‍රික්, ඊට පස්සේ මම මුලින් කතා කරුවා ඕපන් යුනිවර්සිටි එකේ කෝස් ඉන් නර්සින් කෝසස්. ඉතින් මේ වගේ කෝසස් පෙළක් මම ඔයාලට පෙළ ගස්සලා තියෙන්නේ. ඔයාලා කැමති ඇතිවට ඔයගොල්ලොත් මේ වගේ කැමති සයිඩ් එකක් තියෙනවා නම් මේ වගේ දැන් මොබයිල් මැකැනික් ඊට පස්සේ
මෝටර් සයිකලින් ඒ වගේ දේවල් වලට කැමති තව සයිට් තියෙනවා නම් අනිවාර්යෙන් මේක ඇතුළේ කමෙන්ට් එකක් දාලා තියන්න. මම ඒව ගැනත් විස්තර හොයලා ඔයාලට කෝසස් වලට සම්බන්ධ වීඩියෝස් අනිවාර්යෙන් කරන්න. හරි මං හිතනවා ඔයාලට අයිඩියා එකක් එන්නේ නැති මේ මෝටර් මැකැනික් සම්බන්ධව සිදු කරන ඩිප්ලෝමා එක ගැන. එහෙම අයිඩියා එකක් ආව නම් අනිවාර්යෙන් ලයික් එකක් දාන්න. වීඩියෝ එක හොඳ නම් ඔයාලගේ යාළුවන්ට බලන්නත් අනිවාර්යෙන් ෂෙයා කරන්න. ඒ වගේම තමයි අපේ SL Gadget FB page එක තියෙනවා, Instagram page එක තියෙනවා, Telegram groups තියෙනවා. ඉතින් ඔයා ඒවා links මම දාලා තියෙනවා. අනිවාර්යෙන් ඒවට join වෙලා ඔයාලගේ දැනුම බෙදා ගන්න පුළුවන් අනිත් අයත් එක්ක. ඒ වගේම තමයි අපේ SL Gadget YouTube channel එක subscribe කරන්න. එතන එහා පැත්තේ notification bell එක click කරන තුරු මම වීඩියෝ එකක් දැම්ම ගමන් ඔයාලට ගෙන්න ගන්න පුළුවන්. හරි නංගි මල්ලි. අපි තවත් අලුත් වීඩියෝ එකකින් හමුවෙමු. එතකන් ඔයාලට නම් සුබම සුබ දවසක්.